ස්ථාවර දැන්පතු බලන්න ආපු යාළුවෙක්ද? ඉතින් අද අපි කතා කරනවා ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ට සම්පත් බැංකුවෙන් අවුරුද්දකට වගේ කාල සීමාවක් තුළ ස්ථාවර තැන්පතුවක් දැම්මොත් කොච්චර පොලියක් ලැබෙනවද කියන කාරණාව ගැන කතා කරන්න. ඉතින් රේට් එක දීලා තියෙනවා 7.5ක. අපි කැල්කියුලේෂන් කරලා බලමු කොච්චර පොලියක් ලැබෙනවද කියලා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්නකෝ. හරි යාළුවනේ, මම ඇවිල්ලා ඉන්නවා අපේ කැල්කියුලේෂන් පාර්ට් එකට. අද අපි කතා කරන්නේ සීනියර් සිටිසන්ස්ලා ගැන. ඉතින් කැල්කියුලේෂන් කරලා බලමු. සම්පත් බැංකුවේ මිනිමම් ඩිපොසිට් එක ලක්ෂයයි. එතකොට අපි බලමු අවුරුද්දකට වගේ කාලයක් තුළ ඔයාට කොච්චර පොලියක් සම්පත් බැංකුවෙන් ලැබෙනවද කියලා. අපි බලමු ලක්ෂ 8ක් වගේ ඩිපොසිට් කරලා. ලක්ෂ 8ක් වගේ ඩිපොසිට් කරොත් ඔයාට හම්බෙනවා 7.5ක ඉන්ටරෙස්ට් රේට් එකක්. ඒ කියන්නේ 60,000ක්. ඔයාට අවුරුද්දකට වගේ කෙටි කාලයක් තුළ රුපියල් 60,000ක වගේ පොලියක් ලබා ගන්න පුළුවන් ලක්ෂ 8ක් වගේ දැම්මොත්. වැදගත් තොරතුරු දැනගන්න චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න.